ඔයගොල්ලෝ හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට ඊටාම ලේසියෙන් පෝෂණයෙන් පිරි ලයිට්ම ලයිට් ඩිනර් එකක් හදාගන්න හැටි කියා දෙන්නයි යන්නේ. ඊට ඉස්සෙල්ලා පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දෙන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරන්න මගේ අලුත්ම වීඩියෝ බලා ගන්න. අපි එහෙනම් රසම රසට පෝෂණයෙන් පිරි light dinner එකක් විදිහට crepes හදාගන්නේ කොහොමද කියලා බලමු. light dinner එකකට crepes හදාන්න ගන්න මම මෙතන සැමන් මාළු අවුන්ස 8ක් තම්බල පොඩි කරලා අරගෙන තියෙනවා. ඒකට මම මේ වගේ සිහින්ව ලියාගත්ත රතු ලුණු කෝප 3න් එකක් එකතු කරනවා. ඒ වගේම මම මෙතන පාට මිරිස් අරගෙන තියෙන අර ස්වීට් පෙපර් කියලා සලාඩ් වලට ගන්න එක. මේක අත්‍යවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට තියෙනවා නම් විතරක් ඒ මිරිසුත් මේ විදිහට ටිකක් කපලා එකතු කරගන්න. ඒක අත්‍යවශ්‍ය නැහැ. ඒ වගේම මම මෙතන ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි ලුණු කුඩු තේ හැඳි භාගයයි අරන් තියෙනවා. ඒකත් එකතු කරනවා. ඒ වගේම දෙහි තේ හැන්දක් අරන් තියෙනවා ඒකත් එකතු කරනවා. ඒ වගේම අමු මිරිස් කරල් දෙකක් මේ වගේ හීනියට ලියලා අරන් තියෙනවා ඒකත් මේ විදිහට එකතු කරනවා. ඊළඟට මෙතන ක්‍රීම් චීස් කෝප 4න් එකක් අරගෙන තියෙනවා. ක්‍රීම් චීස් ටිකත් මේකට එකතු කරනවා. ඊට පස්සේ අපි මේ ටික හොඳට මික්ස් කරගමු. මේ තියෙන්නේ ක්‍රෙප්ස් ඇතුළට දාන්න අපි හදාගත්ත අපේ පේස්ට්‍රි එක. මම ක්‍රෙප්ස් 4ක් හදනවා. එහෙනම් අපි මේක නිකන් සාමාන්‍ය කොටස් 4කට වගේ මේ වගේ වෙන් කරගමු. මේ විදිහට. අපි එහෙනම් ක්‍රෙප්ස් ටික හදාගමු. අපි හොඳට පෝෂණයෙන් පිරිච්ච ක්‍රෙප්ස් හදන හින්දා මේ අපි එක ක්‍රෙප් එකකට එක බිත්තරේ ගානේ දාලා හදමු. ඒකින්ද අපි වෙන වෙනම මික්ස්චර් එක හදාගමු. ඉස්සෙල්ලාම මේ වගේ බිත්තරයක් දාලා අපි ඒකට කිරි කෝප්ප 4න් එකක් එකතු කරගමු. මේ විදිහට. කිරි කෝප්ප 4න් එකක් එකතු කරලා ඒකට අපි ලුණු චුට්ටක් මේ වගේ ඇඟිලි දෙකට චුට්ටක් අරගෙන ලුණු ටිකක් මේ වගේ දාලා පිටි කෝප්ප 8න් එකක් එකතු කරගමු. මේ වගේ පිටි කෝප්ප 8න් එකක් එකතු කරලා මේක හොඳට බ්ලෙන්ඩ් කරගමු. අපි එහෙනම් ක්‍රෙප් එක හදාගන්න යමු. ඉස්සෙල්ලාම මේ වගේ නන් ස්ටික් ඇතිලියක් රත් වෙන්න තියලා මේ විදිහට තෙල් චුට්ටක් ගා ගන්නවා. මේ වගේ රත් වෙනකොට අපි අර හදාගත්ත බැටර් එක මේ විදිහට දාමු. මෙන්න මේ වගේ වෙලාවෙදී මේ පැත්ත
යටපැත්ත ටිකක් මේ විදිහට බ්‍රවුන් වෙලා වගේ තියෙනකොට මේ වගේ ක්‍රෙප් එක මෙහෙම දෙකට නමන්න. මේ විදිහට දෙකට නමලා කරලා අපි ලිපෙන් අයින් කරගමු. මේ විදිහට. මේ විදිහට ලිපෙන් අයින් කරලා අපි හදාගත්ත අපේ පේස්ට්‍රි එක තියෙන්නේ. ඒක අරගෙන මේකට මේ විදිහට දාගමු. මේ විදිහට සයිඩ් එකකට මේ විදිහට මැද්දට දාමු. සයිඩ් එකට ඕනේ. මේ වගේ මැද්දට දාලා අපි මෙන්න මේ විදිහට නමාගමු. බලන්න කොච්චර ඉක්මනට ලේසියෙන් ලයිට් ඩිනර් එකක් අපි හදාගත්තද කියලා ඉවරලා. මේ තියෙන්නේ ඊටාම පහසුවෙන් අපි හදාගත්ත පෝෂණයෙන් පිරි ක්‍රෙප්ස් ටික. ඕගොල්ලත් මේ විදිහට ක්‍රෙප්ස් ටිකක් හදලා බලන්නකෝ කොයිතරම් රසද කියලා. බොහොම ස්තුතියි.